आयुवन दिनपता विकाशनीय वन लंकावे प्रथम सहायकम बौद्ध पुवत्तिकाश्यात समगिन अदत ओब हमुन मम रविशुषार मधुअंत प्रथम नवदानीय पुवत् सिरस्तलयत पूजनीय रंपादिनीय ज्ञानिंद नाहिमियन्गे आदाहन पूजोत्सवय पूज्यपाद इत्तदमिलिये इंद सारनाहिमियन वेत दक्षिण लंकावे उप प्रधान संघनायक पदविय पिरिनमाये उडुमुल्ल नंदाराम विहारस्थाने चैत्य गर्भे निधन वस्तु तंपात कराये नव अक्षय शैलागारयक सह वाट्टुवक करवनेल्ल मूलिक रोहल्ट महा विहारवांशिक शामुपाली महानिकाये मल्वतु विहार पार्श्वे दक्षिण लंकावे उप प्रधान संघनायक पदविय महाचार्य पूज्यपाद इत्त दिमलिये इंदसार नायक स्वामी वहन्से वेत पेरिनमा तिबेनवा ए पिलिबंदव वू सन्नस्पात्र प्रधानय पेवत्तुने मल्वतु विहारीय मंगल उपोषितागारेदी कोलंब कोटुव श्री संबुद्धालोक विहारय वलस्मुल्ल इत्तदिमलिय पुराण विहारय यन उभय विहाराधिपति श्रीलंका बौद्ध पाली विश्वविद्यालय विश्रामिक उपाध्याय ज्येष्ठ महाचार्य पूज्यपाद इत्तदिमलिये इंदसार नाहिमियन वेत सद्धर्म कीर्ति श्री चंद्र ज्योति नामय सहितव दक्षिण लंकावे उप प्रधान संघनायक पदविय पिलिबदव श्री सन्नस्पत्रय पिलिगेन्वीम मल्वतु विहार पार्श्वे महानायक अतिपूज्य बटुआवे श्री सिद्धार्थ सुमंगल महानाहिमियन्गे प्रधानत्वेन पवत्तुना अध्यापनिक शासनिक हा सामाजीय वशेन सिदुकरण सेवाव अगेमिन मल्वतु विहार पार्श्वे कारक संघ सभाव मगिन मेम नायक पदविय प्रदाने कल अतर मेम अवस्थावट मल्वतु विहार पार्श्वे अनुनायक अतिपूज्य दिमुल कुमुरेश्री विमलदम्म अनुनाहिमियन सह एम पार्श्वेम अनुनायक अतिपूज्य नियंगोड विजयसिरी अनुनाहिमियन हा कारक संघ सभावे नाहिमियोरुन्नेतुलु गिहिपेवदि पिरिसक एक्कुना रंपादिनिय श्री शैल बिंबारामय सह मापिटिय श्री अशोकारामय यन उभय विहाराधिपति श्रीलंका अमरपुर महानिकाये श्री सद्दम्म वंश पार्श्वे उड बुलद्गम पलाते प्रधान संघनायक शास्त्रवेदी पूज्यपाद रंपादिनिय ज्ञानिंद नायक स्वामी वहन्से इकुत विसिदवनदा अपवत्तुना नायक स्वामी वहन्से के श्रीदेहे पिलिबंद आगमिक वतावत ये सिदु किरुने रंपादिनिय श्री शैल बिंबाराम विहारस्थानिदि एकदास नवसी हतलिस देक वर्षे दी जन्मलाभे लद पूज्य पाद रंपादिनिय ज्ञानिंद नायक स्वामींद्रियन वहन्से अपवत्वन विट असुवेनि वियहि पसुवुना नायक स्वामींद्रियन वहन्से गे श्री देह रंपादिनिय श्री शैल बिंबारामे तेंपत कर तेबुने महजन गौरवे पुद किरीम संधाई दुलुस्सनी वियेदी प्रौजा भूमियट पिविसे पूज्यपाद रंपादिनिय ज्ञानिंद नायक स्वामींद्रियन वहन्से गे प्रौजा दिव्य दशक हतकट अधिकाई एकदास नवसी हेटहाय वर्षे दि कलनीय विश्वविद्यालय शास्त्रवेदी उपाधिय हिमिकरगत ज्ञानिंद नाहिमियो एकदास नवसी हेत्तेव वर्षे दि पाठशालाचार्यन वहन्से नमक्लिस सिसु दरुदरियन गे नेनस पैदीमे कटेतु आरंभ कला एकदास नवसी हेटतुन वर्षे दि एरंभि रंपादिनिय मिहिंदुधाम पासल अखंडव मे दक्वा दशक हायकट वडा वैडि कालयक पवत्वागेन आवे नायक स्वामींद्रियन वहन्से गे अप्रतिहत कैपवीमेन अबगमु कोरले सिदवु नायामकिन अवतन्वो पौल पहलवक संदहा नव निवास इदिकोट सहनगम नमिन गम्मानयक एतिकिरीम रंपादिनिये ज्ञानिंद नायक स्वामींद्रियन वहन्सेगे सामाजिक सेवावन्हि कैपिपेनन अवस्थावा पातेरं
ශ්‍රවිදේහය පිළිබඳ අවසන් ආගමික වතාවත් සිදු කෙරුණේ පූජ්‍යපාද බෙංගමුවේ නාලක සහ පූජ්‍යපාද කොත්මලේ දින්නාගයල නායක ස්වාමින්ද්‍රයන් වහන්සේලා ප්‍රමුඛ වැඩම කර සිටි සංඝරත්නයේ ප්‍රධානත්වයෙන් රම්පාදෙනිය සෛලබිම්බාරාමය මේ පිටියසෝකාරාමයන උභේ විහාරාධිපතිස්වර මධ්‍යම පළාතේ ප්‍රධාන සංඝනායකව වැඩ සිටි අපේ අති ගෞරවනීය ඥානිත් ආභිධාන අති ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේට පරලෝව වශයෙන් පිටත් අනුමෝදන් කරන්නට මේ අවස්ථාවේදී අපට දීර්ඝාන් ශාස්ත්‍රාවක් කරන්නට තරම් ශක්තියක් මේ වෙලාවේ නැහැ කියන කාරණාවත් මතක් කරන්නට ඕන එකක් කාලයේ පිළිබඳව ප්‍රශ්නය අනිත් එක අපේ නායක ආමතුරන් වහන්සේ අපේ විහාර ගණිවි ජීවත් හිටපු මහා තෙරුන් වහන්සේලා අතර අපේ විහාර පාර්ශ්වයේ විහාර ගණියේ ජීවිත තම සංඝ පිටුවේ වහන්සේ හැටියට පුණාංශේ තාමත්ම ලිංගතව තාමත් බොහොම සහෝදරත්වයෙන් මිත්‍රශීලීව වැඩ කටයුතු කරපු නායක ආමතුරන් වහන්සේ උන්වහන්සේ දානවලට පන්සල් වලට පිරිත් වලට අමරපුර සිරි සද්දම්ම වංශ පාර්ශවයේ උඩුබුලත්ගම පළාතේ ප්‍රධාන සංඝ නායක සුධර්මාකාරක සංඝ සභික සිරි සද්ධර්මාලංකාර ධම්මසිරිතිස්ස මහේම ඥාතංස අපවත් වී වදාළ පූජ්‍යපාද රම්පාදෙණියේ ඥානින්ද නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ශාසනික සහ සමාජීය සේවාවන් රැසක නිරත වූ සුපේශල ශික්ෂාකාමි තෙරුන් වහන්සේ නමක් බලංගොඩ උඩුමුල්ල නන්දාරාම පුරාණ විහාරස්ථානයේ අභිනවයේ නිදිකල චෛත්‍ය රජනන් වහන්සේ ගර්භයේ නිදන් වස්තු තැන්පත් කිරීමේ පින්කම අද පැවැත්වුණා. අතිපූජ්‍ය බලංගොඩ ආනන්ද මෛත්‍රී නාහිමියන් වැඩ වාසය කළ බලංගොඩ උඩුමුල්ල නන්දාරාම පුරාණ විහාරස්ථානයේ අභිනවයේ නිදිකල චෛත්‍ය රජනන් වහන්සේ ගර්භයේ නිදන් වස්තු තැන්පත් කිරීමේ පුණ්‍ය මහෝත්සවය අද පෙරවරුවේ පැවැත්ුණේ මහා සංඝරත්නයේ ආශිර්වාදයේ මැද්දේ. දෙස් විදෙස් බෞද්ධ සදහවතුන්ගේ ආධාර මත විහාරාධිපති පූජ්‍යපාද මැදබැද්දේ නන්දසාර නාහිමියන්ගේ මූලිකත්වයෙන් මෙම පින්කම පැවැත්ුණා. පින්කම සමගින් ප්‍රදේශයේ මහා සංඝරත්නයේ මෙන්ම රාජ්‍ය නිලධාරීන් ප්‍රදේශවාසීන් ඇතුළු විශාල සදහැවතුන් පිරිසක් එක්ව සිටියා. ආරක්ෂක අමාත්‍යාංශය සහ බෞද්ධයා මාධ්‍ය ජාලය එක්ව ක්‍රියාවට නංවනු ලබන යළිදකිමෝ දිගවාපි ව්‍යාපෘති යටතේ ඓතිහාසික දිගවාපි මහා සෑරදුන් යළි ප්‍රතිනිර්මාණය කෙරෙමින් පවතිනවා. එම ප්‍රතිනිර්මාණ කටයුතු සඳහා දායක වන්නට සදැහැති ඔබටද අවස්ථාව සලසා දෙමින් අභාවයට පත්ව තිබූ ඓතිහාසික දීගවාපිය මහා සෑරදුන් ප්‍රතිනිර්මාණය වෙනුවෙන් ආරක්ෂක අමාත්‍යාංශය සමගින් ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධයා මාධ්‍ය ජාලය ගරු සභාපති පූජනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ප්‍රමුඛ බෞද්ධයා මාධ්‍ය ජාලය අත්වැල් බැඳගත්තේ සම්බුද්ධ ශාසනයේ උන්නතිය උදෙසා වර්තමානයේ සිදු කෙරෙන මහානීය පුණ්‍ය කර්මයකට උර දෙමින් said that
ත්‍රිවිධ හමුදාවේ සහ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ රණවිරුවන්ගේ ශ්‍රමදායකත්වයෙන් සිදු කෙරෙන දීගවාපිය මහා සෑරදුන්ගේ ප්‍රතිනිර්මාණ කටයුතු වෙනුවෙන් ශක්තිය සපයන්නේ දෙස් විදෙස් සුවහසක් පරිත්‍යාගශීලී සදහැවත් බෞද්ධ ජනතාවයි. අඩි 37ක උසක් දක්වා මෙවන විට දීගවාපිය සෑරදුන්ගේ ප්‍රතිනිර්මාණ කටයුතු සිදු කර තිබෙනවා. සෑරදුන්ගේ ඉදිරි නිර්මාණ කටයුතු වෙනුවෙන් මිලිමීටර 220ක දිගකින් සහ පළල මිලිමීටර 105කින් මෙන්ම මිලිමීටර 70ක් හෝ ඊට සමාන උසකින් යුතු ඉංජිනේරු ගඩොල් පරිත්‍යාග කිරීමට කැමති පරිත්‍යාගශීලීන් වේනම් 0.74 14 35 729 යන දුරකථන අංකය ඔස්සේ ව්‍යාපෘතිය බහර නිලධාරීතුමා අමතා වැඩිදුර තොරතුරු ලබා ගත හැකි. කරවනල්ල මූලික රෝහලට විශාල අඩුවක්ව පැවති අක්ෂි ශල්‍යාගාරයක් සහ නව වාට්ටුවක් ඉදිකර ජනතා අයිතියට පත්කිරීම ඊයේ සිදු වුණා. ඒ කෝරළ තුන පහත බුලත්ගම දෙපළාතේ ප්‍රධාන සංගනායක පූජපාද හාලියාලේ අරියවංශනා හිමියන්ගේ ප්‍රධානත්වයෙන් එදා 867 වර්ෂයේ ආරම්භ කළ කරවනැල්ල මූලික රෝහල මගින් ප්‍රදේශීය ජනතාවට විශාල සේවාවක් සිදු කරන අතර වෛද්‍ය අධිකාරී ප්‍රසාත් විජයලත් මහතාගේ ඉල්ලීම පරිදි රෝහල් කමිටුවේ ධන පරිත්‍යාගයෙන් මෙම නව වාට්ටුව සහ අක්ෂි ශල්‍යාගාරය ඉදිකර තිබෙනවා. එමෙන්ම මෙහිදී රෝහල සඳහා අත්‍යවශ්‍ය උපකරණ පරිත්‍යාග කිරීමක්ද සිදු වුණා. රටතුල පවතින උද්දමනකාරී වාතාවරණය හේතුවෙන් බොහෝ ආබාධිත පිරිස්විත රෝදපුටු මිලදී ගැනීමට නොහැකි තත්ත්වයක් උදා වී තිබෙනවා. එම තත්ත්වය මග හරවා ගනිමින් ඔවුන්ට සරණක් වන්නට ඔබට ඉඩ හසර වෙන් කරන්නට බෞද්ධයා නාලිකාව දැන් සෝදානම්. නිරන්තරයෙන්ම සමහිත සුව පිණිස ක්‍රියාකරන බෞද්ධහා මාධ්‍ය ජාලය විසින් සිදුකරන තවත් සත්වෑ යමක් සඳහා දැන් ඔබටත් දායක වීමේ හැකියාව පවතිනවා. රට තුළ පවතින උද්දමනකාරී වාතාවරණය හේතුවෙන් බොහෝ ආබාධිත පිරිස් සඳහා රොදපුටු මිලදී ගැනීමේ නොහැකියාව මතුව තිබෙනවා. දැන් එවැනි අපහසුකම් ඇති පිරිස් සඳහා රොදපුටු ලබා දීමට ඔබට දායක විය හැකි. ඒ සඳහා 02-70-60-128 සම්බෝධි විහාර ප්‍රජාසත්කාරක පදනම යන ගිණුමට මුදල් බැරකිරි මහරහා ඔබට ඒ සඳහා දායක වීමේ අවස්ථාව පවතිනවා. වැඩි විස්තර සඳහා විමසන්න 0.114-94-26-07 හෝ 0.777-79-06-09. ඒත් සමගින් අතර නියමිත සුසන්දේශ පුවත් විකාශයේ නිමාවට පත් වෙනවා. YouTube සහ සුසන්දේශයේ Facebook පිටුව ඔස්සේ දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ පුවත් විකාශයත් සමගින් ඔබට එක්විය හැකි. ඔබ සැමට සුබ රාත්‍රියක්. සම්මා සම්බුදු සරණයි.